සංසාර කුල යුවතිය කියාය පිරිසිදු සත් කුමරුගෙන හන කිසි කෙනෙක් මදුතු බුදු වෙන්නර පෙර හැම ආත්මිකම හමු වුණු අය යුතුම් ලන්ද යසෝදරා ලෙස පිදුම් ලැබුව මව කියාය රාහුලට උතුම් වුණ දියණිය කිය සුන්දර අමිත දෙවිට ලද බිරිඳයි බෝසත් කුමරුගේ හැම සසරෙම ගුණ මහිමෙට ළඟින් තියනවත් කතා නැත හරයති සිද්ධු හත් ගිහිගේ මහ රැක තෙතුනා ශෝකයේ නැගේ පිවිතුරු දැස බුදු වී වඩිදී අය දිගු කර දැත අන්න පුතේ වඩින්නේ සමිඳු පිය දීපංකර බුදු සමයේ සොමිත්‍ර ඇවිනා කරන්න පැතුව ඇමි සංසාර චාරිකා ගෞතම බුදු වන තුරා ළඟින්ම රැදිවා සඳ කිඳුරු උම්මක වෙසන්දර තව ජාතකා යසෝදරාවෝ පිපිනි වන්න සාදුකාරදී නිවි පහන්නිය උදැසනක්සේ ලාදලු පොපස් සෙමින් සැලෙනසේ යසෝදරා දේවී වාවන් පැරිතැන රහසේ සිදු හතුපති සමගම ඇගේ උපත සිදු වුණේ වසර මැද වශක මසක රණේ නඹලන්ද පිළිමයක් බඳුරුවක මෙවන සිරිමත් බවක් නැති බෙවෙන ලන්දක අභිනිෂ්ගමනය කරයක් දිවන්න වදුලේ තනිදිය අපුතු රාහුල රාජ මැදුරේ සිනහසේ මහිම කියන්න හද ගැඹුරේ ගත කළ තපස් ජීවිතය පිඹර මවුනේ බිම්බරුවක් මින්රුව අලංකාරයෙන් පිරි ඒ වචනෙට පිතිරුව වගේ ඇගේ කිරි ලෙන කුලේ ඉඳන් පහන් ඩැඹක් වෙලා සිටි හඬ සිප ගත ශ්‍රීපදයන් මුල වැටි රජිනයක් සය අනුලක්ෂ කාන්තා පින්කන්ද පුදන්නේ උතුම් රාහුල මාතා කරන්න අපබෝධ දුක දොන සංගා ගිහි බව අතර භික්ෂු ලොවට යාත්‍රා පෙර බව පව ඇගේ නැකිසිම වරදා සංවරකමින් සිත කය වචන තිදොරා ගරු කළ ඇයට පව මොනිදු භගවා වෙලා භික්ෂුණියක් ලැබුව අබව අරහා